වැදුනා. සද්ද එන්නේ නෑ ඉතින් සද්ද වීදුරු කියන්නේ. බබා එනවා. මේ මුන් ස්ටිකර් එකක් හදන්න පෙන්නපන්. ස්ටිකර් එක. කුඩු තද කර මගේ නළලේ. අපි මහන් බීච් වගේ ගන්න. කැමරාමන්. පොඩි බිල්ල. Two people. Sigma. Sigma. අයිලා. Video content. අම්මෝ. ටෙක්නීෂියන් ඇවිල්ලා ඉන්නේ. ටෙක්නීෂියන් වැඩේට වැහලා දෙන්නේ. දැන් ටීවී එක හැක් කරන්න යන්නේ. වැඩෙක් වගේ දඟලපන් ටිකක් අර. අර මෙහෙම මෙහෙමවත් කරපන් ටිකක්. රැඳෙන වාගේ රැඳෙනු වාගේ සුවඳ වාගේ. ආ මේ post people. Post people. ආ මේ අනික පොසා. මේ ආ හරි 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 හරි. Hi hi good morning, welcome to Komodo Vlogs. ඉතින් Komodo Vlogs channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා තියාගන්න. මේ ඔයාලා අද සෙට් වෙලා ඉන්න Komodo Vlogs channel එකෙන් ගෙන තවත් සුපිරි vlog එකක් එක්ක. ඉතින් අද වෙන දේ කිව්වොත් අද සෙනසුරාදා උදේ පන්ති යන්න තියෙනවා. පන්ති යන්න තමයි යන්නේ. ඉතින් පන්ති ගිහින් ඇවිල්ලා අපේ යාළුවෝ ටික අද මෙහෙ එනවා කිව්වා. ඕක තමයි අද vlog එකෙන් තියෙන්නේ. මතක් කරලා subscribe කරලා තියාගන්න. ටෙක් channel එකේ TikTok එකේ link තියෙනවා description එකේ අනිවාර්යෙන් ගිහින් බලන්න. දිගටම vlogs වැටෙනවා. අද වැටිලා මේක සමහරවිට හෙටත් vlog එකක් වැටෙන්න පුළුවන්. ඒ කියන්නේ subscribe කරලා තියාගන්න ඒකින්. එහෙනම් ඉතින් වෙනද වගේ වැඩි කතා නැතුව යන් අද vlog එකට. Remember the days we were young, wild and free, busy getting sprung. We used to dance the night away, hang out the whole next day, laughing, having fun. අපි ගෙදර ආවා ෆිල්ම් එක බලන්න. මේ මොකද්ද උඹ ගෙන ෆිල්ම් එක? නෑ ඕක වැඩ නෑ. මේ වැඩද මන්ද? ඉන්ට්‍රස්ටෙලා දාගෙන ඇවිල්ලා. ගියත් පාරක් දාපන්කෝ. දාපන් දාපන්. කෙම්ම ගහපන්. ළඟට ගනි. වීදුරුව පලා ගන්න එපා. පොඩි කවර. ඒ මම ඉන්නවා. ඉඳ බින්න බින්න බින්න. ආ ගාව. ආ චීස්. වැදුනා. සද්ද එන්නේ නෑ ඉතින් සද්ද වීදුරුව කියන්නේ. ඉතින් ගෙදර ආවා. තරක් ගහන එක. පිටිපස්ස සද්දේ. මේ බස් ගේම් එක නැතුව නෑ. ඕකෙන් තමයි සින්දු දාන්නේ. ඉතින් මුන් ස්ටිකර් එකක් හදන්න වෙන්න බං. ස්ටිකර් එක මතේ. අද නම් නෑ. අනිත් පැත්තට වෙන්න බං. මේ හද නෑ. මේ ඔක්කො ආයු. ආ ලස්සන නේ. ඔය හැමතැනම දැන් ෂෙයා වෙනවා. මේ මෙලොන් නෑ. අපි මහන් බීච් වගේ ගන්න. හයි හයි. වැඩ වැඩ. මේ මතීෂගේ. මම මෙතන ෆිල්ම් එකක් දාන්න එන්නේ. ෆොටෝ එක නේ. ඒ තෙන්ටර්ම කරපන්. ආ මේ යටෙන්නේ. වැදිලා තියෙන්නේ. ඕකේ ආ ඉතින් ඒක යව ආ මේ මූව් එක ඉතින් එහෙම මූව් එක නෑ නේ බං. තාත්තා සෙලෙක්ට් එක කරා. ඒක ආ දානවා. නෑ දැන් එකපාර මුන් දැම්මා බං. අයි මෙතන වැඩේ යනවා. අපේ ටෙක්නීෂියන් ඇවිල්ලා ඉන්නේ. ටෙක්නීෂියන් වැඩේට වැහලා දෙන්නේ. දැන් ටීවී එක හැක් කරන්න යන්නේ. අයියෝ. මං කියනවා වීඩියෝ එකක් ගණ්ඩ මේක දැම්මත් දැන්? ඔව් දැම්මා. ආ ආයෙ දාපන්. ආ ඔව් දාපන්. ඒ පැත්තට වෙනම කැමරාවක් ගහන්න ඔය වගේ බං දැන් මේකත් ගන්න. ආ පොඩ්ඩක් දැන් වැඩෙක් වගේ දඟලපන් ටිකක් අර. අර මෙහෙම මෙහෙමවත් කරපන් ටිකක්. හයට දාපන්. ඒක දාපන් මේ ඕකෙන් අයින් වෙන්න. ඒකෙන් PC දාපන්. හරි වැටිලා තියෙනවා. රිටර්න් එක. ඩිස්ප්ලේ සෙටින්ග්ස් ගියා. මම ලැප් එකේ. ඒකට ගියා මේ අනිත් පැත්තට වැටිලා තියෙනවා.. උන් බලා ගන්න ඔයාලා දන්නේ නැත්තම් පෝට්‍රේට් තමයි බං වැටිලා තියෙන්නේ. නෑ ලෑන්ඩ්ස්කේප්. ආ හරි එලකේ. ඌ රොබෝ කෙනෙක් තිරියන් බං ඔය ඉන්නේ. තිරියන් මුන් ගැඟේ නේ විදිහට තියෙන්නේ. ආ බෙල්ලට එකයි දුන්නේ බං. මේ ගේම් එක දාලා. නෑ පැකේජ් නෑ. එනි ටයිම් දාලා තියෙන්නේ ඕක. ඉවර කරන්න එපා. ඒ කියන්නේ කීයක් තියෙන්නේ? 4GB. ගනින් බා වෙන එකේ මට ඒක දාන ගමන් ගන්න බෑ. ආ. ඔය ලේසි වැඩ. කොහොමද? චැනල් එකක් තියෙනවා නම් කියන්න ප්‍රොමෝට් කරගන්න. මට නෑ ඔවා. මොකද? දාලා දෙන්න බෑ ඉක්මනට. මං පෝස්ට් එකක් දාන්න. ඔව්. සබ්ස්ක්‍රයිබ් කරන්න. දෙන්න බෑ යවලා. ඔය සබ්ස්ක්‍රයිබ් කරන්න ඔය අලුතෙන් හදන. ඔක්කොම ගේමින් නේ. උඹ මොනවද දාන්නේ? ගේමින් තමයි. මගෙත් එකක් එනවා කියපන්. මගෙත් එකක් එනවා සබ්ස්ක්‍රයිබ් කරන්න. සේම් පීස් දාගත්තා. බ්‍රදර්හුඩ්. ඈ ඔන්න උනා. තව නෑ. ඒ ඔක හොඳට වීඩියෝ කරගෙන. ඒක තමයි. අම්මා කතා කරා. ඔය ගන්න. ඔය කිව්ව. මොකද්ද? මීටර නෑ. මොකද උනේ? ආ හරි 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 හරි. හරි මට දැන් තේරුණා. තේරුන්නේ නෑ උඹ කියනවා. උඹ දන්නේ උඹ තේරුම් ගන්න බැහැ. මං කියන්නේ දැන් මේ මොකද? යා. දැන් මේක දිගටම වීඩියෝ කරන්නද? නෑ යම. දැන් මේක මොකද? හෙලෝ හෙලෝ අපි කන්න යන්නේ කිව්වා. කන්නනේ යන්නේ. යා ඊට පස්සේ ආ එනවා එනවා එන ගමන්. ඔව් ඔව් මේ කට්ටිය එවන ගමන් ඉන්නේ. කට්ටිය මේ ඇඳුම් ඇඳිනවා කන්න එන්නේ. මේ ඇයි මං මේ නවුලෙන් දෙන්නේ? ඔන්න අපි කන්න යනවා පල්ලෙහාට. මේ පිළිවෙලට බලයන් යන්නේ. 10යි 10යි ගම. යෝ ඔයි යෝ ඔයි. අපි සත්තු වගේ ගල පොෂ් පීපල් වගේ පල්ලෙහාන් එන පොඩ්ඩක් මෙතන ගිහලා සෙට් එක. යකෝ මේකට පරිප්පු ආ මේ පොෂ් පීපල්. ඒ පොෂ් පීපල්. ආ මේ අනික පොසා. මේ හරි ඒ බං. එනේ ඇවිදින්න. ෆෝන් එක ගන්න යන්න. අපි ඇවිදින්න යනවා. ඇවිදින්නට. යතුරු යතුරු තිබ්බේ. අර අර බං ගියේ. ඔය ඔලා ආ ඉවරයි ඉවරයි. බාපන් නැතිලා ගන්න මේ. ගිනේ. බං අන් අර බල්ලා බුරනවා නම් මනම් මොකක් හරි කියපන්. ලස්සනට. ගයිස් අතන බල්ලෙක් ඉන්නවා ඒ බා. ඇවිදින්න යනවා මේ පීපල් දෙන්න ෂූස් දාන්න ෂූස් දාන් දෙන්නෙක් ඉන්නවා. මේ ඇවිදින්න. කමක් නෑ නේ බං වීඩියෝ කරමු. කරගමු. අපි යනවා මේ ඇවිදින්න යනවා. අර වැඩේ හරි ගියේ. කවුරුත් අයින් කරේ නෑ. ඒ අපිට අවධානය හම්බුනේ නෑ නේද? අපිට අවධානය හම්බුනේ නෑ. මේ දාඩිය. කට්ටිය කැමරාමන් පොඩි බිල්ල. ගමන් නැගිලා. Two people. පිච්චා. Sigma. Sigma. මයිලා. Video content. අම්මෝ. සූට් එකක් යනවා. පොතෝ සූට් එකක්. අනිත් පැත්ත අනිත් පැත්ත. අර ඌත් ආව ළඟටම. මට මේ මං වගේ රිලේ ඒ වරෙන් මේ මෙහෙම හොඳයි මදි. ෆොටෝ ෂූට් එක ෆොටෝ ෂූට් එක. ගෙවන ජීවිතේ වාඩුව උඹ ගඟක් නම් උඹ පාළුව අපේ පෙම දන්නේ අපි විතරයි අවසානයේදී නැති වුණ දෙන්නගේ යාළුකම් මාගේ සුවඳ වාගේ බබළන දේ ඇසෙන වාගේ රැඳෙනු වාගේ සුවඳ වාගේ. කවලා ආදරේ ඉන්න ඉඳ දුරේ සිනහනා කල්පනා නුඹ නිසයි.. එතනින් එහා ගිහින් බස් එක. ගැම්මට බලයන්, ගැම්මට බලයන්. බායි ඈ. මේ මදි දාගෙන ඉන්න බ්ලඩ් ස්ට්‍රයික් ඈ. ඉතින් ඔහොම තමයි අද ව්ලොග් එක ඉවර වෙන්නේ. ඒක ඉවර වෙනකම් බැලුවට thank you. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා නැත්තම් subscribe කරලා තියාගන්න. මං කිව්වේ දිගටම ව්ලොග්ස් වැටෙයි. මගේ ටෙක් channel එකේ TikTok එකේ link තියෙනවා description එකේ අනිවාර්යෙන් ගිහින් බලන්න. දැන් ඉතින් අදට ගිහින් එන්නම්. තවත් සුපිරි ව්ලොග් එකකින් සෙට්. Remember the days we were young.